hari apa ya na lesson-nya ke patangga mau hematom screen-nya ke pain atau mata pundak kian na screen-nya ke pahatili da sasiru pahatili da screen-nya ke hari pahedili, abang itu nih cemind bandar pahedili tuh, pahedili nih, hari, apa yang patangga mulesan nih kak, apik ya sate katakan putane cukup mama, nawaitu mata kiri mak kerana, apik menme, apik Arduino Uno board deke, cuman tapi men PLC gitu dia tuh bawa kita kan board deke. Analog voltage itu apa ya? Nih, karena bintu esit itu pahadakwa, wenas keran puluan voltage itu, orang laba dengin puluan, akar ya pilih bandu utama api kata kere, esandha me board deke dilatihin wa pin hayat, A0, A1, A2, A3, A4 gila, analog 0, analog 1, analog 2 gila, yang ada di bawahin, pin hayat dilatihin wa api itu analog voltage itu apa ya? Bintu esit itu pahadakwa, wenas keran voltage itu, me wata laba dengin puluan, itu deh wata api gua analog to digital conversion, convert inputs gila. Mereka tahu metode penalat ini memang agak api potensiometer ya kehimanat tentang bicara pertiroda kita bawa kita kalau memang ini tapi voltnya tahu ya kelabah di sana api ini berbeda voltnya tahu amvala di berbeda functions kehimanat tentang berbeda berbeda kerja karya itu yang laba kan lah api program liwa itu kata api liyala sama mereka nevertu api biasa tiye menganti mas slide dekatnya nang metode di api anti mata katakan volt dekay sih itu dan bintu sih itu pahadakku ane dengen pulang analog pin nek kata memang pin nek kata PLC ini, terus dekay sih itu hatra dakwa, vitrak mana hari outputnya kah konvelasi ini volt dekay sih itu hatra dakwa, pamanak outputnya kah konvelasi ini program kah keliru sama ya api biasa tiye, pada mana wet tuh, itu betul, metenya di me agyang laba ganne vidhi he, mama sampurna mah kata kara wisteria, RC dahaya sih itu atas CV sih dakwa sama, itu betul me konvelasi masih dene, RC dahaya kianne volt dekai, atas CV sih kianne volt hatra ini mana tetap milivolt har dah ikhlas tapi katakan itu nih teman yang itu me sambandu mana hal praktikal kerat di getalu awal itu golongan tu mana hari amahita nih getalu enna netu beti maka tu meke praktikal lekat mangga video itu pinnu awal golongan tu keran nih kohomade kiela apa enang ada alut section nih kete amu apa yang katakan ni, ada lesson dah hatur ini pada matematik orang orang katakan ni, mama kira pada dah segi, me pada malah viewer ini, mata orang orang itu sampuran nama tujuan me sertifikat telah print keran doh, na, itu kan tapi ada katakan ni dah hatur ini pada, me kerja apa itu awak cipta gambar itu ya na, apa yang analog voltage tahu yang mata kerja kar, even program beli juga, hari, meten ing apa nama tu na. Api dengan katakan ni ada alat matru kawa mukadde, api balam mu mekano maps kiri ni eva. Ogolos syllabus segiman dalat ini nanti ada ke K maps kiri la. Barang itu le K maps kiri la dalat ini nanti me K maps kiri ni mana ada saha me eva PLC world api odo agan ni kohomat saha, eking api program wadat sar tako liagan ni kohomat kiri ni kepilih bandu utama ada katakan ni ada. इतर में कानो मैप्स किया ने इतर में इलेक्ट्रॉनिक शेष्ट्रे हिमनत्तं कंप्यूटर शेष्ट्रे बावितावने एक तरह क्रमवेदिया इतर कोट में क्रमवेदी आपे फील्ड डेकटे हिमनत्ता इलेक्ट्रिकल फील्ड डेकटे अप्लाई करागाने में ने पीएलसी वाला दी हर इतर पीएलसी वाला टक कोहमते में ने क्रमवेदी योदागाने सह मैं के मैप्स किए नहीं हुआ है मतलब तं के किया ने मैं खानो किए ने के ना होया गन तीन ने मैं क्रमवेदे एकाई मैं के मैप्स किया लाभी संधान कर लती है ने तब टाप बालमु मैं वहाँ को हम तो अपने पीएलसी वाले संबंध में ने किया ला तब टाप एक टाप अंडी सिला माम पहुँची उदाहरण एक गन्ना के उदाहरण मैंने मेरा तो वक्वक दाल आपे पूंछे प्रोग्राम में का क्लिक हुआ मैं स्लाइड देख मामा ये वाला ऐसी ओगलों टो बालन डे मामा एक ही में कोटसा कॉपी अक दाल गत्ता में तेंटे ओगलों टो पहेदीली करा दूँगा आपे हितमु
අපිට PLC එකක් තියෙනවා. මේ PLC එකට සම්බන්ධ කරලා තියෙනවා සෙන්සර් හතරක්. සෙන්සර් 1, සෙන්සර් 2, සෙන්සර් 3, සෙන්සර් 4. සෙන්සර්ස් හතරක් සම්බන්ධ කරලා තියෙනවා මේ PLC එකට. ඒ වගේම ඒකට සම්බන්ධ කරලා තියෙනවා අවුට්පුට් එක විදියට අපේ ප්‍රතිදානය ලබා ගන්න එක මෝටරයකට යොදවලා තියෙනවා. හරි. Y2 කියන රිලේකින් අරගෙන මෝටරයට විදුලිය සපයලා තියෙනවා. එතකොට අපි දැන් හදන්නේ ප්‍රෝග්‍රෑම් එකක් ලියනවා මම මේකේ වෙන්න ඕනේ මෙච්චරයි මට ඕනෑම ඉන්පුට් දෙකක් ඉන්පුට් මොනවද අපේ තියෙන ABCD නේද ABCD එහෙම නැත්නම් X8 X9 X10 X11 ඕනෑම ඉන්පුට් දෙකක් හෝ ඊට වැඩි ගාණක් තුනක් වෙන්න පුළුවන් හතරක් වෙන්න පුළුවන් හරි ඕ හොඳට අහගන්න ඉන්පුට් දෙකක් හෝ ඊට වැඩි ගාණකින් මේ PLC එකට සංඥා ලැබුණොත් PLC එකකින් කරන්නේ මේ මෝටරේ ඔන් කරනවා. හරි. ඕනෑම දෙකක් හෝ ඊට වැඩි ගාණක්. වැඩි ගාණක් කිව්වහම මෙතන උඩරිම තියෙන්න පුළුවන් හතර නේද? හරිද? දෙකක් තියෙන්න පුළුවන් සිග්නල්ස් දෙකක් ඇවිල්ලා තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් සිග්නල්ස් තුනක් ඇවිල්ලා තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් සිග්නල්ස් හතරක් ඇවිල්ලා තියෙන්න පුළුවන්. හැබැයි සිග්නල් එකක් විතරක් ආපු වෙලාවක මේ මෝටරේ ක්‍රියාත්මක වෙන්නේ නැහැ. හරි. ඒතර මගේ තර්කය මේකයි වෙන්න ඕනේ මෙච්චරයි. ඕනෑම සෙන්සර් දෙකක් හෝ ඊට වැඩි ගාණකින් මේ PLC එකට අපේ සිග්නල්ස් ආවොත් එයා මේ මෝටරේ ඔන් කරන්න ඕන. එතකොට අපි මේකට ක්‍රමවේදයක් කතා කරලා ඕගොල්ලන්ට මතක ඇති. මේ විදිහට වගුවක් මං ගහගත්තා. අපේ ඉන්පුට් මොනවද තියෙන්නේ? ABCD කියන ඉන්පුට් තමයි PLC එකේ මෙතන තියෙන්නේ. වෙන විදිහින් කිව්වොත් X8, X9, X10, X11 කියන ඉන්පුට් හතර තමයි තියෙන්නේ. එතකොට X8 වෙන්නේ A, X9 වෙන්නේ B, X10 වෙන්නේ C, X11 කියන එක වෙන්නේ D. හරි. ABCD කියලා මගේ පහසට දාගත්තා. උඩින් මල් ලිව්වා sensor 1 input, sensor 2 input, sensor 3 input, sensor 4. 1 2 3 4 කියලා මෙහෙම දාගත්ත sensors වල. Output එක එහෙම නැත්නම් අපි මගේ Y2 කියන එක කෙනා තමයි මේ ඉන්නේ. මම එක Q කියලා දාගෙන තිනවා. කැමති නම් මෙතන Y2 කියලාත් අපිට යොදා ගන්න පුළුවන්. එතකොට මේක තමයි මගේ output එක තීරුව වෙන්නේ මේක. එතකොට input බලන්න මෙතන ABCD කියලා input තියෙනවා හතරක්. එතකොට මේ ඉන්පුට් හතරට සම්බන්ධ කරලා තියෙන සෙන්සර් හතරේ සිග්නල්ස් එන විදිහ කෙනෙකුට කියන්න පුළුවන් පළවෙනි සෙන්සරෙන් සිග්නල් එකක් එන්න පුළුවන් දෙවෙනි සිග්නල් සෙන්සර් එකෙන් විතරක් එන්න පුළුවන් තුන්වෙනි සෙන්සර් එකෙන් විතරක් එන්න පුළුවන් එහෙ නැත්නම් සෙන්සර් ඔක්කොගෙන් එන්න පුළුවන්. එතකොට මේකට සිග්නල්ස් ලැබෙන ආකාර ටික තමයි මෙතන ලියලා තියෙන්නේ. හරි. බිඳුව කියන්නේ සිග්නල් එකක් ලැබිලා නැහැ කියන එක. මම මෙතන ලියලා තියෙනවා සෙන්සර් සිග්නල් ඇබ්සන්ට් කියලා. සිග්නල් එකක් ලබා දීලා නැත්නම් බිඳුවයි කියලා දැම්ම ලබා දීලා තියෙනවා නම් ඒක එකයි කියලා යොදා ගත්තා මම. මෙතන ලියලා තියෙනවා බලන්න සෙන්සර් එකක් සිග්නල් ඕකේ නම් එකයි, සිග්නල් ඇබ්සන් නම් බිඳුවයි. සංඥාවක් ලබා දීලා තියෙනවා නම් එකයි කියලා මම ලියා ගත්තා. ලබා දීලා නැත්නම් බිඳුවයි කියලා ලියා ගත්තා. මේක ලියන ආකාර ටික තමයි මේ තියෙන්නේ. මෙතන ඇත්තටම ආකාර 16ක් තියෙනවා ගණන්ල බැලුවොත්. පළවෙනි ආකාරය, දෙවෙනි ආකාරය, තුන්වෙනි ආකාරය, ඔය අනාදී වශයෙන් 16ක් තියෙනවා. ඒතර මේක ලියන පැටර්න් එකක් මම කිව්වා ඕගොල්ලන්ට. මේ කෙලවරේ මේක කියන D එකේන එකකින් එකට තමයි මාරු වෙලා තියෙන්නේ. බලන්න බිංදුව 1 බිංදුව 1 බිංදුව 1 එකකින් එකට තමයි බිංදුව 1 බිංදුව 1 මාරු වෙලා තියෙන්නේ මේ විදිහට. දෙවෙනි සෙන්සර් එක මේ පැත්තේ නම් දෙවෙනි සෙන්සර් එක මාරු වෙලා තියෙන්නේ බිංදු 2යි 1 2යි බිංදු 2යි 1 2යි බිංදු 2යි 1 2යි අනාදී වශයෙන් තමයි පල්ලෙහාට වෙනස් වෙලා තියෙන්නේ. තුන්වෙනි සෙන්සර් එක මේ පැත්තේ නම් තුන්වෙනි සෙන්සර් එක ගත්තොත් ඒ කියන්නේ B එක නะ බිංදු 4යි 1 4යි බිංදු 4යි 1 4යි 4න් 4ට තමයි වෙනස් වෙලා තියෙන්නේ. පළවෙනි සෙන්සර් එක ගත්තත් බිංදු 8 8 8ට තමයි වෙනස් වෙලා තින්නේ. බලන්න බිංදු 8යි 1 8යි. තව එකක් තිබ්බොත් බිංදු 16යි 1 16යි. යන්නේ වදේ යනාදී වශයෙන් එකෙන් එක වෙනස් වුණා, දෙකෙන් දෙක, හතරෙන් හතර, අටෙන් අට, 16ෙන් 16 යන්නේ යනාදී වශයෙන් තමයි වෙනස් වෙන්නේ. එහෙම ලියාගත්තාම මේ පැටර්න් ටික ඔක්කොම අපිට ලැබෙනවා. හරි. එතකොට බලන්න මෝටරේ ඔන් වෙන්න ඕනේ මගේ තියෙන අවශ්‍යතාවය තමයි සෙන්සර් දෙකක් හෝ කීපයකින් සිග්නල්ස් ලැබුණොත්. බලන්න මේ මෙන්න මේ අවස්ථාව, මේ අවස්ථාව ගත්තොත් සෙන්සර්ස් දෙකකින් සංඥා ලැබිලා තියෙනවා C සෙන්සරෙන් සහ D සෙන්සරෙන්. ඒ කියන්නේ මෙන්න මෙයාගෙනුයි මෙයාගෙනුයි PLC එකට සංඥාවක් ලැබිලා තියෙනවා, සංඥා ලැබිලා තියෙනවා. එහෙනම් මෝටරේ අපිට ඔන් කරන්න ඕනේ, අපේ අවුට්පුට් එක ඔන් කරගන්න ඕනේ. ඒක එකයි කියලා දැම්ම ඔන් නම් එකයි, ඕෆ් නම් බිංදුවයි කියලා තමයි යොදාගත්තේ. හරි. එතකොට මේ අවස්ථාව ගත්තොත් බලන්න මෙතනදී එක සෙන්සරේ ක්‍රියාත්මක වෙලා තියෙන අනිත් සෙන්සර් තුනම ක්‍රියාත්මක වෙලා නැහැ. එහෙනම් මෝටරේ ඔන් වෙන්න බෑ. අන්න බිඳුවයි. හරි.
ඒ අනාදී වශයෙන් මේකේ සෙන්සර් දෙකක් හෝ කීපයක් අවසාන අවස්ථාව අපි බලමු. සෙන්සර් හතරම හතරෙන්ම සිග්නල්ස් ලැබිලා තිනවා. ඒ කියන්නේ දෙකට වඩා වැඩි ගානකින් ලැබිලා තිනව නේද? දෙකක් හෝ ඊට වැඩි ගානකින්. ඒ කියන්නේ එහෙනම් අවුට්පුට් එක ඔන් වෙන්න ඕනේ නේ. ඊට කලින් අවස්ථාව බැලුවොත් අපි සෙන්සර්ස් තුනකින් සංඥා ලැබිලා තිනවා, එකකින් ලැබිලා නැහැ. තුනකින් ලැබිලා තිනවා කියන්නේ දෙකකට දෙකක් හෝ දෙකකට වඩා වැඩි නේද? එහෙනම් ආයි මෝටරේ ඔන් කරා. ඒ අනාදී වශයෙන් මේ විදිහට මේ අවුට්පුට් පැත්ත මේ විදිහට 1 0 එහෙම නැත්නම් on off එක දාගෙන යන්න පුළුවන් තමයි. ඒතර මේ on වෙන අවස්ථාවන් තමයි මම මේ ඉතලේ ගහලා පෙන්වලා තියෙන්නේ. on කළ යුතු ස්ථාන තමයි මේ පෙන්වලා තියෙන්නේ. හරි. එතකොට මේකට අපි ප්‍රෝග්‍රෑම් එකක් ලිව්වා. ඔයාලට මතක ඇති මම මේ ඒකම තමයි නැවත විස්තර කරන්නේ. මම ප්‍රෝග්‍රෑම් එකට යන්න. අර කලින් ටේබල් එකම මේ කලින් වගුවේ මම පෙන්න කලින් ස්ලයිඩ් එකේ මේ තියෙන ටේබල් එකම තමයි එතෙන්ට අරන් තියෙන්නේ කිසිම වෙනසක් නැහැ. ඒ ටේබල් එකේම බලන්න මෙතන ඔන් වෙන තැන ලියලා තිනවා අපි ABCD නේ අපේ ඉන්පුට් හතර නේද ABCD වලින් තමයි එතකොට ලියවෙන්නේ එතකොට අපි A කියන එකන ගත්තොත් පළවෙනි අවස්ථාවකම මේක මෝටරේ ඔන් වෙන පළවෙනි අවස්ථාව ගත්තොත් A කියන එකන බිඳුවයි B කියන එකන බිඳුවයි CD 11 තියෙන්නේ ඒක නිසා CD එහෙම තියලා අර 0 වෙන ඒවට මෙහෙම බාර් එකක් මන් දාගත්තා මේ බාර් එකෙන් අදහස් වෙන්නේ ඇත්තටම අපේ ලැඩර් ඩයග්‍රෑම් එකේ අර නෙගේටඩ් කියන එක. එහෙම නැත්නම් මේ කපලා ලියන්නේ අපිනේ බාර් එකක් දානවා කියන්නේ මේ කපලා ලියනවා කියන එක. බාර් එකක් නැහැ කියන්නේ එහෙම කැපීමක් සිදු කරන්නේ නැහැ කියන එක. මේ එක තමයි මේ ලියලා තියෙන ලැඩර් වලින් ලියනකොට අපි A බා B බා CD කියන එකනේ. A බා B බා CD කියන එක. අපි මේ වගේ අවස්ථාවක් ගත්තත් බලන්න. මේකෙදි A 0 B 1 C 0 D 1. එහෙනම් මෙතනදී අපිට A කියන එකේන බාර් කියලා ලියා ගන්න පුළුවන්. බලන්න A බාර් B කියන එක නයි කයි නිසා ඒක එහෙම්ම ලිව්වා C කියන එක න බින්දුව නම් C බාර් බින්දුව තියෙනේ වට විතරයි බාර් දාගන්නේ මෙතන. එතකොට A බා B C D කියලා තිනවා. ඉතින් ඒක තමයි මේ දෙවෙනි අවස්ථාව ලියන්නේ. A බා කියන්නේ නෙගේට් කරනවා මේ කපලා ලියනවා. B B එහෙම්ම තියෙනවා. ඊට පස්සේ C වලට ආයි බාර් එකක් තියෙන නිසා C කපලා ලියනවා. ඒ අනාදී වශයෙන් ওই විදියට අපිට ඔහොම පල්ලෙහාට මේ ලැඩර් භාෂාවෙන් මේ අපි කියන කතන්දරේ ලියාගෙන යන්න පුළුවන්. එතන ලැඩර් මේ වගේ රන්ක්ස් එහෙම නැත්නම් පේලි කීයක් එනවද බලමු අපි මෙතන ගණනලා 1 2 3 4 වෙනි පදේ 5 වෙනි පදේ 6 වෙනි පදේ 7 වෙනි පදේ 8 වෙනි පදේ 9 වෙනි පදේ 10 වෙනි පදේ 11. එතකොට පේලි 11ක් එන්න ඕනේ මේ වගේ. එතකොට අපේ ප්‍රෝග්‍රෑම් එකේ එන්න ඕනේ පේලි 11ක්. අපි බලමු ප්‍රෝග්‍රෑම් එකට ගිහිල්ලා. මෙන්න ප්‍රෝග්‍රෑම් එකේ මේකේ ගණනලා බලන්න හරියටම මේ පේලි තියෙනවා 11ක් ලියලා තියෙනවා. හරි? එතකොට මම A කියලා එක යොදාගත්ත x1 B කියන එක x2 x3 x4 කියලා ඔයගලන්ට x8 x9 x10 x11 කියලා යොදා ගන්න පුළුවන් ගැටලුවක් නැහැ. ඉන්පුට් එකේදී අපිට ඕන එකක් ලියා ගන්න පුළුවන් ඕන එකකට නේද? ඉතින් ඒක නිසා අර මම කලින් ලියපු 11ම තමයි මේ ලියලා තියෙන්නේ y2 සමානයි y2 කියන්නේ මගේ අවුට්පුට් එක සමානයි මේක හෝ මේක හෝ මේක හෝ හෝ කියන එක තමයි පැරලල් කරනවා කියන්නේ. හරි? හෝ කියනවා කියන්නේ මේ වගේ පැරලල් ලියාගෙන යනවා කියන එක. මේ ධන ලකුණෙන් අදහස් වෙන්නේ පැරලල් කරනවා ඩොට් එකෙන් අදහස් වෙන්නේ මේ වගේ සීරීස් කරනවා කියන එක. එතකොට මේ විදිහට බලන්න සීරීස් වෙච්ච පේලි පැරලල් කරන්න ඕනේ කොච්චරද 2 2 3 මෙතන තියෙනවා 4 ඔය විදිහට ගිහින් අන්තිමට 11ක් ඔය විදිහට පැරලල් කරන්න ඕනේ අපිට. එතකොට 11ක් බලන්න මෙතන පේලි ලිව්වොත් එහෙම බලන්න ප්‍රෝග්‍රෑම් එකේ ලියලා දෙන 11ක් මම හිතන මේක ඕගොල්ලන්ට ලියා ගන්න පුළුවන් මම ලියලා පෙන්නන්න අවශ්‍ය නැහැ. එතකොට පේලි 11ක් තියෙනවා ඔය විදිහට ලියලා මේක ගණනලා බැලුවොත් පේලි 11ක් තියෙනවා ඔයාලට. හරි. ඒ ඔක්කොම ගිහිල්ලා y2 කියන අවුට්පුට් එකට සම්බන්ධ වෙනවා. ඉතින් අර වගේ ප්‍රෝග්‍රෑම් එකක් ලියනකොට දැන් මේක ටිකක් කරදර නේද? පේලි 11ක් තව ටිකක් අපි වෙන්න ඕන දේ පොඩ්ඩක් වෙනස් කරොත් එහෙම තව පේලි මේකට ඇඩ් වෙන්න පුළුවන්. ඉතින් මෙහෙම ලියන එක ඇත්තටම කරදරයක්. හරි. ලියන්නත් බෑ. මොකද හේතුව ටිකක් ලොකු ප්‍රෝග්‍රෑම් ලියනකොට මේ වගේ වැල වගේ ලියාගෙන යන්න බෑ. වැරදීම් වෙන ප්‍රමාණය ගොඩක් වැඩි. ඉතින් ඒක නිසා මේ වගේ ප්‍රෝග්‍රෑම් එකක් ලියන කෙටි විදියක් තියෙනවා. ඒකට තමයි අපි මේ කානෝ මැප් කියන ක්‍රමවේදය භාවිතා කරන්නේ. අපි දැන් කතා කරන්න යන්නේ අපි දැන් ඉස්සෙල්ලාම කතා කරේ මොකක්ද? අපි ප්‍රෝග්‍රෑම් එකක් ගත්තා. මම ආයි චුට්ටක් මේක අපහැදිලිව විස්තර කරන්නම් ආයි. අපි මේ වගේ සිස්ටම් එකක් හදාගත්තා. සෙන්සර් වල හතරකින් ඉන්පුට් දෙන. ඊට පස්සේ මම කිව්වා ඒ සිස්ටම් එකට මේ වගේ ක්‍රියාකාරී සටහනක් ක්‍රියාකාරී වගුවක් ගහගත්තා. ඒ වගුවෙන් අපි කෙලින්ම ආවා මේ වගේ ලැඩර් ඩයග්‍රෑම් එකට ආවා. ඊට පස්සේ මේ වගේ ලැඩර් එකක් අපි ඇඳලා. ඔකනේ කරේ. එතකොට මේ ක්‍රමවේදය ටිකක් දීර්ඝයි කියලා ඔයාලට පේනවා ඇති මේ වගේ වැල වගේ ලියාගෙන යන්න ඕනේ. ඉතින් ඒක නිසා මේ වගේ සිස්ටම් එකක් කොහොමද අපි කෙටියෙන් කරගන්නේ?
එහෙම නැත්නම් කෙටි කරලා ප්‍රෝග්‍රෑම් එක කොහොමද ලියාගන්නේ කියන එක තමයි අපි අද කතා කරන්න යන්නේ. ඒ සඳහා තමයි මේ කානෝ කියන එක්කෙනා හොයාගත්ත ක්‍රමවේදය අපි මේකට යොදන්න යන්නේ. අපි දැන් බලමු ඒක කොහොමද මේකට යොදන්නේ කියන එක. මම යන්නම් ඊළඟ ස්ලයිඩ් එකට. කානෝ මැප් සිම්ප්ලිෆිකේෂන් මෙතඩ්. ඒ කියන්නේ මේ කානෝ මැප් කියන එක තමයි කෙටියෙන් K මැප් කියලා අපි කියන්නේ. මැප් එකක් කියන්නේ මොකද්ද අපි මොනවා හරි මේ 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 කියන්නේ මැපින් එකක් කරනවා කියන්නේ ඒක අපි මේ මොනවා හරි මාර්ගයක් ඒකට හදලා දෙනවා. ඒ කියන්නේ graphical way එකක්. එහෙම නැත්නම් අපි කියන රූපිකව රූපයක් භාවිතා කරලා ඒකට මොනවා හරි මෙතඩ් එකක් අපි ඉදිරිපත් කරගන්නවා. ඒකට තමයි මේ කානෝ කියන එක කියන තමයි මේක හොයාගෙන තියෙන්නේ. සමහර විට ඔබ A level physics වගේ කරලා තියෙනවා මේක දන්නවා. හැබැයි ගොඩක් කරන්නේ ඒක ඉදන් බොහොම චුළු ප්‍රමාණයක් කරන. නමුත් අපි මෙතනදී ඉතින් එහාට කතා කරනවා. මේ කානෝ මැප් කියන එක තමයි අපි දැන් භාවිතා කරන්න යන්නේ අර වගේ ප්‍රෝග්‍රෑම් එකක් සරල කරලා ලියන ක්‍රමවේදයට යන්න. හරි. එතකොට අපි බලමු මොකක්ද එතකොට ඔයගොල්ලන්ගේ ඔළුවේ තියෙන්න ඕනේ අර ප්‍රෝග්‍රෑම් එක. අපි දැන් මෙතෙක් වෙලා කතා කරපු ප්‍රෝග්‍රෑම් එක අපි බලමු. දැන් මේ ප්‍රෝග්‍රෑම් එක කොහොමද කෙටි කරලා ලියන්නේ. දැන් ඔන්න කානෝ මැප් කියන මෙතඩ් එක තමයි මම දැන් මේ කතා කරගෙන යන්න හදන්නේ. අපි කරන්නේ මෙන්න මේ වගේ අපේ සිස්ටම් එකේ අපි ඒ කියන්නේ අපි අපේ සිස්ටම් එකේ ඔයාලට මතක ඇති ඉන්පුට් හතරක් තිබ්බා. ඉන්පුට් හතරක් තිබ්බා මේ විදිහට. ඒ කියන්නේ සෙන්සර් හතරකින් දුන්නානේ සංඥා නේද? ඒ වගේම තව සිස්ටම් එකක් තියෙන්න පුළුවන්. ඉන්පුට් තුනක් විතරක් තියෙන නේද? සෙන්සර් තුනයි තියෙන්නේ. එහෙම නැත්නම් ස්විච් තුනයි. ඈ තව සිස්ටම් එකක් තියෙන්න පුළුවන් PLC සිස්ටම් එකක්. ඉන්පුට් දෙකක් විතරක් තියෙන. හරි. ඉතින් ඉන්පුට් දෙකක් විතරක් තියෙනවා නම් මෙන්න මේ වගේ සටහනක් තමයි අපි භාවිතා කරන්නේ. ඉන්පුට් දෙක නම් කරලා තිනවා A සහ B කියලා. අපේ සිස්ටම් එකේ ඉන්පුට් තුනක් තියෙනවා නම් අපි ඒක නම් කරනවා A B සහ C කියලා. හරි. ABC කියන අර x8 x9 x10 අර අපි ඉන්පුට් තුනක් තමයි ABC කියලා සරලව දාගෙන තින්නේ. එතකොට ඉන්පුට් තුනයි නම් අපේ සිස්ටම් එකේ තියෙන මෙන්න මේ වගේ සටහනක් තමයි අපි භාවිතා කරන්නේ. ඒ වගේම ඉන්පුට් හතරක් තියෙනවා නම් මෙන්න මේ වගේ සටහනක් තමයි අපි භාවිතා කරන්න යන්නේ. දැන් අපේ සිස්ටම් එකේ තිබ්බනේ ඉන්පුට් හතරක් නේද? හතරක් තියෙන නිසා මෙන්න මේ සටහන තමයි මම මේ ප්‍රෝග්‍රෑම් එක සරල කරන්න භාවිතා කරන්න යන්නේ. හරි. එතකොට මේ ඒ සටහනම තමයි මෙන්න මේ සටහනම තමයි ඔයාලගේ දකුණු අත පැත්තේ ටිකක් ලොකු කරලා ලියලා තියෙන්නේ. හරි. අපි කරන්නේ මෙන්න මේ වගේ වැඩක්. මේ සටහනේ බලන්න AB කියන්නේ මෙන්න මේ දෙන්න. A කියන්නේ පළවෙනි ස්ථානයේ තියෙන එක්කිනා B කියන්නේ දෙවෙනි ස්ථානයේ තියෙන එක්කිනා. මේ හැමතැනම A කියන්නේ පළවෙනි ස්ථානයේ B කියන්නේ දෙවෙනි ස්ථානයේ. මේ A මේ B. මෙතන A මෙතන B. බලන්න AB වෙනස් වෙන්නේ කොහොමද කියලා. බිංදුව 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 1 එක බිංදුව එක එක යන ආදී වශයෙන් තමයි වෙනස් වෙලා තියෙන්නේ. ඒ වගේම අනිත් පැත්තේ තියෙනවා CD නේද? CD කියන එක මේකේ ලියලා තින්නේ පොඩ්ඩක් හරහට ලියලා තින්නේ බලන්න. මෙතන යටම එක්කෙනා C උඩ එක්කෙනා D. ආ යටම එක්කෙනා C උඩ එක්කෙනා D. මෙතනත් යට එක්කෙනා C උඩ එක්කෙනා D. මෙතනත් යට එක්කෙනා C උඩ එක්කෙනා D යන ආදී වශයෙන් තමයි යට එක්කෙනා C සහ උඩ එක්කෙනා D විදිහට මෙතන ලියාගෙන තියෙන්නේ. එතන දැන් ඔයාලා මගෙන් අහන්න පුළුවන් ප්‍රශ්න විවිධ ප්‍රශ්න ඇයි ඔහොම ලියාගන්නේ සහ ඇයි ඕ මේ දැන් ක්‍රමවේදය මොකක්ද කියන එක පැහැදිලි නේද? මේ සරල කරන්න යන ක්‍රමවේදයක් නේ. මෙහෙම ලියාගන්නේ මොකද කියලා මගෙන් ප්‍රශ්න අහන්න බෑ. මොකද හේතුව මේක ඉලෙක්ට්‍රොනික පාඩමක්වත් එහෙම නැත්නම් කම්පියුටර් සිස්ටම් කරන අය කතා කරන පාඩමක්වත් නෙමෙයි මේක. ඔයාලා අල්ලගන්න තියෙන්නේ මේකේ ටෙක්නික් එක විපමණයි. හරි. මොකද මේක බේසික් කෝස් එකක් නේ. හරිද? ඒක ලියන හේතුවක් තියෙනවා. මම ඒක පැහැදිලි කරන්නේ නැහැ මේ වෙලේ. ඒකට සම්මම් කාරණා කියන්න වෙන සෑහෙන ප්‍රමාණය. ඒක නිසා අපි ඉගෙන ගමු. මෙන්න මේ විදියට තමයි අපි අපේ ඩයග්‍රෑම් එක ඇඳගන්නේ. හරි. ඉන්පුට් හතරක් තියෙනවා. හැමතිස්සෙම මෙන්න මේ විදියට තමයි අපේ මේ කොටු ටික ගහගන්න ඕනේ. හරි. ඒතර ඕගොල්ලොන්ට පේනවා මේ කොටු ටික මෙතන හිස්නේ තියෙන්නේ නේද? මෙතනදී ෆිල් කරලා තියෙනවා නේ. 1111 කියලා දාලා ෆිල් කරලා තියෙනවා. ඒතර මේ මොකද්ද කරලා තියෙන්නේ? ඔගොල්ලන්ට මතක ඇති අපි මෙන්න මේ ෆන්ක්ෂන් ටේබල් එකේ මෙන්න මේ ක්‍රියාකාරී සටහනේ මෙතන මේ එක වෙනේවා තියෙනවා නේද? අවුට්පුට් එක නේද? අවුට්පුට් එක එක වෙනවා කියන ඔන් වෙනේවා නේද? අවුට්පුට් එක ඔන් වෙනේවා ටික තමයි මේ අපේ මේ ඩයග්‍රෑම් එකේ අපි මේ මෙතන දාගෙන තියෙන්නේ. මේ එක වෙනේවා ටික දාගෙන තියෙන්නේ.
දැන් ප්‍රශ්නයක් එක්ක කොහොමද මේකට මේ ටික දාගන්නේ කියලා. හරි. අපි එක උදාහරණයක් ගමු පුංචි උදාහරණයක්. මම ගන්නම් පළවෙනි පේළිය. පළවෙනි සැරේ මේ අවුට්පුට් එක ඔන් වෙන්නේ මෙතනදී නේද? එතකොට මෙතනදී බලන්න මෙන්න මේ තීරුව ගත්තොත්. මේ තීරුවේ බලන්න A කියන එක්කෙනා බිංදුවයි B කියන එක්කෙනා බිංදුවයි C කියන එක්කෙනා එකයි D කියන එක්කෙනා එකයි අවුට්පුට් එක එකයි. හරි. එතකොට බලන්න AB කියන්නේ බිංදුව බිංදුව CD කියන්නේ එකයි එක. එහෙනම් අපි බලමු අර අපේ මැප් එකෙන් AB කියන්නේ එක්කන බිංදුව බිංදුව වෙන තීරුව. මෙන්න බිංදුව බිංදුව වෙන්නේ මෙන්න මේ තීරුවේදී. හරි? බිංදුව බිංදුව වෙන්නේ මෙන්න මේ තීරුවේදී. CD කියන්නේ එක්කන එක එක තිබ්බනේ. CD කියන්නේ එක්කන එක එක වෙන්නේ මෙන්න මෙතනදීනේ. එහෙනම් මෙන්න මේ තීරුවේ මෙන්න මේ කොටසේ හරහට කැපෙන්නේ ඡේදනය වෙන්නේ කොතනද? මෙතන. අන්න එතන තමයි අපේ output එක on වෙන එක ලියන්නේ. Output එක on වෙනවා කියන්නේ එකයිනේ නේද? අපි කලින් වගුවේ ලිව්වේ. ඒ එක මෙතන ලියනවා. පැහැදිලිද? හරි? අපි දෙවෙනි එකට යන් අපි පොඩ්ඩක්. දෙවෙනි අවස්ථාව මේකනේ නේද? Output එක on වෙච්ච අවස්ථාව. ඒකේ මේ තීරුව දිගට ගියොත් බලන්න. A බිංදුවයි B එකයි C බිංදුවයි D එකයි. ඒ කියන්නේ AB කියන එකේන බිංදුව 1යි CD කියන එකේන ඒකත් බිංදුව 1 නේද අපි බලමු අපේ වගුවේ කොහොමද තියෙන්නේ කියලා බිංදුව 1 බිංදුව 1 AB කියන එකේන බිංදුව 1 AB කියන එකේන AB කියන එකේන බිංදුව 1 තියෙන්නේ මෙන්න මේ තීරුවේ CD කියන එකේනත් බිංදුව 1යි CD කියන එකේන බිංදුව 1 වෙන්නේ මෙතන නේද බිංදුව C බිංදුවයි D 1 වෙන්නේ මෙතන එහෙනම් මේ දෙන්න ඡේදනය වෙන තැන කොතනද මෙතන එහෙනම් එතනදී අවුට්පුට් එක ආයිත් 1 වෙන්න ඕනේ අපි තව එකක් ගමු මම හිතනවා ඔයාලා ක්‍රමයේ අල්ල ගන්න ඇති කියලා මම හිතනවා මම අවසාන එක ගන්න අවසානයේ අවුට්පුට් එක ඔන් වෙලා තියෙන එකේ බලන්න A1 B1 C1 D1 ඔක්කොම 1 1 1 1 1 තියෙන නේද අපි බලමු ඔක්කොම 1 1 1 එන්නේ කොතනද කියලා ඡේදනය වෙන්නේ 1 1 වෙනවා මෙතන AB මෙන්න මේ රූලේ මෙන්න මේ කොලම් එකේ හරි CD 1 1 වෙන්නේ මෙතන නේද එහෙනම් මේ දෙන්න ඡේදනය වෙන තැන නේද මේ පැත්තයි ඡේදනය වෙන්නේ මෙතන නේද ඔන්න එහෙනම් එතන තමයි අවසාන එක පිහිටන්නේ. මේ ලකුණු කිරීම පිළිබඳ මොනවා හරි ගැටලුවක් තියෙනවද? මේ output එක on වෙන ඒවා ලකුණු කිරීම පිළිබඳ ගැටලුවක් තියෙනවා නම් දැන් මේ පිළිපත් කරන්න මොකද අපි ඉස්සරහට යන්න ඉස්සෙල්ලා. සර් එතකොට ඔබේ ඡේදනය වෙන ඒවා තමයි එක දාන්නේ. ඡේදනය වෙන ඒවා වගේ විතරයි එක දාන්නේ. AB සහ CD. හායි සර්. හරි. තව ගැටලු තියෙනවද ප්‍රශ්න තියෙනවද මම හිතන්නේ පැහැදිලි ඇති මෙතන ඉන්න අනිත් අයට තියෙනවනම් අහන්න ගැටලුවක් නැහැ බාධා කරලා අහන්න හරි හරි එතකොට අපිට කැමති නම් දැන් ඕෆ් වෙන අවස්ථාවක් තියෙනව නේද ඕෆ් වෙලා තියෙනවා මේකේ ඕෆ් වෙලා තියෙනවට අපි දැන් මේ බිංදුව නේද කැමති නම් ඉතින් ඕෆ් වෙලා තියෙනවට මෙතන බිංදුව දාගන්නත් පුළුවන් ගැටලුවක් නැහැ ඕෆ් වෙලා තියෙනවා කියන්නේ මේ ඉතුරු ඒවා නේද ඉතුරු ඒවාට Tamanට කැමති නම් බිංදු දා ගන්න පුළුවන්. එහෙම බිංදු දාගත්ත කියලා කිසිම ගැටලුවක් නැහැ. ඉතින් මම බිංදු නොදා ඉන්නම් අර බිංදු එක කියන එක පැටලෙන නිසා ඒක කියලා මම දාගෙන කතා කරන්න. හරි. හරි. ඔන්න එහෙනම් අපේ සිස්ටම් එකට අදාළ මේ K map එක කියන එක. K map එක කියන්නේ මෙන්න මේකට ඔන්න ඔය කානෝ කියන එක කියන ඉදිරිපත් කරපු map ක්‍රමය අපි භාවිතා කරා. අපි දැන් බලමු මේකෙන් කොහොමද අපේ ප්‍රෝග්‍රෑම් එක අර වගේ වැල වගේ ලියන එක නවත්ත ගන්න. එහෙම නැත්නම් සරල කරගන්න කොහොමද කියන එකට යමු. හරි. මෙන්න ඊළඟ ස්ලයිඩ් එකට. මම මේක විස්තර කරන්න ඉස්සර අපි පොඩ්ඩක් ඩිස්කනෙක්ට් වෙලා කනෙක්ට් වෙමු නැත්නම් මැදදී බාධා වෙයි අපිට ලෙසන් එක කරන්න. ඒක නිසා ඔහොම ඔයාලා ඉන්න මම පොඩ්ඩක් ඩිස්කනෙක්ට් වෙලා කනෙක්ට් වෙනකම්.